හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව. අයිබෝන් යාළුවනේ කොහොමද ඔයාලට lesson number 55 පාඩම් අංක 59න් මම අද ඔයාලට අරගෙන ආවේ තවත් අලුත් කොටසක්. ගොඩක් වෙලාවට අපි ගොඩක් ලියනකොට නැත්නම් කියනකොට වැරදීම් ඇති වෙන කාර්යය. නමුත් කතාවට ඉතාම වැදගත්. ස්පෝකන් ඉංග්‍රීසි වල ඉතාම වැදගත් කොටසක් තමයි යාළුවනේ මේ if කියන කොටස. if කියන වචනේ. අද මම වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙන්නේ if කියන කොටස පාවිච්චි කරන එක ගැන අපි කතා කරන්න. මේක මේ වීඩියෝ මාලාවේ පළවෙනි කොටස. if පිළිබඳ කතා කරන වීඩියෝ මාලාවක් වීඩියෝ දෙක තුනක් මම හිතන්නේ අපිට මේක ගැන කතා කරන්න යොදා ගන්න වෙයි යාළුවනේ. ඒකෙන් පළවෙනි වීඩියෝ එක තමයි අද අපි කතා කරන්න යන්නේ. මම ඉංග්‍රීසි සර් YouTube නාලිකාවෙන් මාව subscribe කරලා නැත්නම් අද මාව subscribe කරලා හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව ඉගෙන ගමු. හොඳයි යාළුවනේ. if එහෙම නැත්නම් unless කියන්නේ මොකක්ද කියලා අපි ඉස්සෙල්ලම බලමු. if කියලා ගත්තාම if කියන එකේ තේරුම තමයි යාළුවනේ මොකක් හරි දෙයක් වුණොත් නම් යම් කිසි දෙයක් සිද්ධ වුණොත් මේකට අපි කියනවා conditional කියලා. conditional යම් කිසි තත්ත්වයක් ඇති වුණොත් මේ දේ වෙහෙම වුණොත් මේ දේ වෙනවා. මේ වගේ අවස්ථා දෙක සම්බන්ධ කරන් තමයි අපි මේ if කියන වචනය පාවිච්චි කරන්නේ. මේ අවස්ථාව වෙනකොට අවස්ථා දෙකක් condition දෙකක් අවස්ථා දෙකක් සම්බන්ධ වෙනවා. ඔයා ගෙදර ආවොත් බත් කන්න පුළුවන්. if you come home you can eat rice. ඔන්න ඔය විදිහට වාක්‍ය දෙකක් සම්බන්ධ කරන්න if කියන වචනය අපි පාවිච්චි කරනවා. හොඳයි. අපි බලමු දැන් කොහොමද මෙන්න මේ if කියන එකේ භාවිතය. if කියන එක යොදාගත්තාම අපි මේක කතනය spoken English language එක තුල කොහොමද අපි මේක පාවිච්චි කරන්නේ කියලා දැන් අපි බලමු. දැන් යාළුවනේ අපි ගත්තොත් මෙන්න මේ වාක්‍ය. you come කියද්දි මෙන්න මේ වචන දෙක තුල වාක්‍යයක් නිර්මාණය වෙලා අවසానයි. ඔබ එනවා you come. ඊළඟට බලන්න සුනිල් goes සුනිල් යනවා. ඊළඟට you went ඔබ ගියා. it rains වහිනවා. he had made he had made a box. ඔය වගේ වාක්‍යයක් යනකොට මෙන්න මේ වාක්‍ය සම්පූර්ණයි. ඒතර ඒ සම්පූර්ණ වාක්‍යයේ වාක්‍ය ඉන්ඩිපෙන්ඩන්ට් වාක්‍යයක්. නිදහස් වාක්‍යයක්. සම්පූර්ණ වාක්‍යයක් අපිට නිර්මාණය කරගන්න පුළුවන්. නමුත් යාළුවනේ මෙන්න මේ if කියන කොටස අපි වාක්‍ය ඉස්සරහට ගෙනාව ගමන් බලන්න if you come ඔබ ආවොත් දැන් අපිට පේනවා මේ වාක්‍ය අවසන් නැති ස්වභාවය. වාක්‍ය අවසන් වෙලා නැහැ. තව කොටසක් එන්න ඕනේ කියන ස්වභාවයක් ඇති. එහෙමනම් ඒ වගේ අර්ථයක් එනකොට අපිට සිද්ධ වෙනවා තව වාක්‍ය කොටසක් මේකට ඉස්සරහට අපිට ගේන්න සිද්ධ. if you come you can eat. ඔබ ආවොත් කන්න පුළුවන්. ඔබ ආවොත් කන්න පුළුවන්. ඔබ ගියොත් සෙල්ලම් කරන්න පුළුවන්. ඔන්න ඔය විදිහට අපිට if එක වාක්‍ය නිර්මාණය කරගන්න පුළුවන් වෙනවා. දැන් මේ අවස්ථා කිහිපය බලමු. if you come එතනදී එතකොට අපිට මේවට කියනවා if clause එක. if සමග යෙදලා තියෙන වාක්‍ය කොටස. මේ වාක්‍යයක් නෙමෙයි. ඊට අපි කියන වාක්‍යාංශයක්. clause එකක්. if you come ඔබ ආවොත්. if Sunil goes Sunil goes කියන වාක්‍ය if දාපුවාම වාක්‍යාංශය බවට පත් වෙනවා. Sunil if Sunil goes. බොහොම සරල විදිහට යාළුවනේ මේක. if you went ඔබ ගියා නම්. if it rains වහිනවා නම් මට යන්න බෑ. if it rains I can't go. ඔන්න ඔය විදිහට අපිට ඒක කියන්න පුළුවන්. if he had made ඔහු හදලා තිබුණා නම් ඔහු පෙට්ටියක් හදලා තිබ්බනම් අපිට මේ වැඩේ කරගන්න තියෙනවා. ඔහු පෙට්ටියක් හදලා තිබ්බනම් අපිට ඒක විකුණන්න තිබුණා. එතකොට එතනදී අපිට දැන් යාළුවනේ බලන්න වර්තමාන කාලේ අතීත කාලේ ඔන්න ඔය විදිහට අපිට යොදා ගන්න පුළුවන් වෙලා තියෙනවා. හොඳයි. අපි මේ ගැන තවදුරටත් අදහසක් ගමු. මේ බලන්න යාළුවනේ මෙන්න මේ if දාපුවාම අපිට එතකොට තේරෙනවා යාළුවන්ට හොඳටම දැන් මේක ලොකු දෙයක් නෑ. ඉතින් මොකක්ද තියෙන්නේ? වාක්‍යාංශ නැත්නම් වාක්‍ය කොටස් දෙකයි තියෙන්නේ. if it rains you get wet. එතන මෙන්න මේ if යෙදෙන කොටසට අපි කියනවා if clause එක. if තියෙන වාක්‍ය කොටස. හරිම සරලයි. එහෙනම් නැත්නම් මේකෙන් අපි මොකක් හරි condition එකක් යම්කිසි සත්‍යයක් ඉදිරිපත් කරන නිසා අපි මේකට කියනවා conditional form එක. එහෙම නැත්නම් conditional clause එක.
ඒ වගේම මේක වෙනස් වෙන්න පුළුවන් නිසා අපි කියනවා මේක dependent clause එක. මේ දේ වුණොත් තමයි in ගව දේ වෙන්නේ. ඒකට ඒක dependent clause කියලා කියනවා. ඒ වගේම යාළුවනේ ඊට පස්සේ යෙදෙන කොටසට අපි කියනවා if සහිතව යෙදෙන වාක්‍යයට. මේ බලන්න if it rains වැස්සොත් you get wet. you get wet කියන වාක්‍ය අපිට තනියම නිදහසේ ඉන්ඩිපෙන්ඩන්ට් වාක්‍යයක් විදිහට කියන්න පුළුවන්. නිදහස් වාක්‍යයක්. ස්වාධීන වාක්‍යයක්. නමුත් අපිට if it rains කියන කොටස එහෙම පාවිච්චි කරන්න බෑ. හොඳයි. දෙවෙනි කොටසට අපි කියනවා යාළුවනේ main clause එහෙම නැත්නම් independent clause කියලා. දැන් බලමු අපි උදාහරණේ if it rains you get wet. වැස්සොත් ඔයා තෙමි. if it rains you get wet. වැස්සොත් ඔයා තෙමි. මේ විදිහට අපි if කියන කොටස ඉස්සරහට අරගෙන වගේම යාළුවනේ if කියන කොටස අපිට පිටිපස්සට රැගෙන ලියන්නත් පුළුවන්. හැබැයි හොඳට මතක තියාගන්න if කියන කොටස ඉස්සරහට අරගෙන මෙන්න මේ විදිහට ලියුවොත් if it rains you get wet කියලා ලියුවොත් අපි අනිවාර්යෙන් ක්‍රමාව පාවිච්චි කළ යුතුයි. if it rains you get wet. නමුත් අපි අනිත් පැත්තට you get wet if it rains මෙතනදී අපි ස්ට්‍රෙස් කරන්නේ තෙමෙන බව මූලිකවම දක්වනවා. ඉස්සලම කියනවා ඔයා තෙමෙයි වහිනවනම් ඔයා තෙමෙයි. ඔන්න ඔය විදිහට අපිට දෙපැත්තටම කියන්න පුළුවන්. මෙතනදී යාළුවෝ හොඳට මතක තියාගන්න දෙවෙනි අවස්ථාව තුල you get wet if it rains කියන වාක්‍යය තුල if කියන වචනය conjunction එකක් සම්බන්ධකයක් වගේ විදිහට සම්බන්ධ කරන්න යෙදিলা තියෙන හින්දා මැදින් යෙදিলা තියෙන හින්දා අපිට එතනදී කමාවක් පාවිච්චි කිරීම අවශ්‍ය වෙන්නේ නැහැ. කමාවක් පාවිච්චි කිරීම අවශ්‍ය වෙන්නේ නැහැ. you get wet if it rains. නමුත් if සහිත clause එක if clause එක මුලින් අපි සඳහන් කරනවා නම් if it rains you get wet. මෙතනදී අපිට කොමාව වාක්‍ය දෙක අතරට යෙදිය යුතු වෙනවා. අනිවාර්ය අංගයක්. තව උදාහරණයක් බලමු. if you go to Colombo you can see the sea. you can see the sea. ඔබට මුහුද බලන්න පුළුවන්. ඔබට මුහුද දකින්න පුළුවන්. see the sea. මුහුද දකින්න පුළුවන් if you go to Colombo. ඔබ කොළඹ යනවා නම් if you go to Colombo. ඔබ කොළඹට යනවා නම් you can see the sea. මේ වාක්‍යෙම අපිට ලියන්න පුළුවන් you can see the sea if you go to Colombo. ඔබට මුහුද දකින්න පුළුවන් ඔබ කොළඹ යනවා නම්. හොඳයි. අපිට ඔය විදිහට if යොදාගෙන වාක්‍ය සකස් කරගන්න පුළුවන්. ඒ වගේම මේ if යොදාගත්ත වාක්‍ය මේ ආකාරයට අපිට දෙආකාරයකට සටහන් කරගන්නත් පුළුවන්. if ඉස්සරහට දාලා සහ if මැදට දාලා. if මැදට දෙනකොට අපිට කොමාව සටහන් කිරීම අවශ්‍ය වෙන්නේ නැහැ. මම හිතන්නේ මගේ යාළුවන්ට දුරම තේරෙන්න ඇති. අපි බලමු යාළුවනේ එහෙමනම් මොකද්ද මේ unless නැත්නම් කියන්නේ කියලා. මොකක් හරි වැඩක් කරනවා නම් කළොත් කියන එක අපි යොදා ගන්නවා නම් if unless කියන එක යොදා ගන්න යාළුවනේ ඒකේ නැති යන මොකක් හරි දෙයක් කළේ නැත්නම් මේ දේ කළේ නැත්නම් මේව වෙයි. හොඳට පාඩම් කළේ නැත්නම් විභාගය ෆේල් වෙයි. හොඳට පාඩම් කළොත් විභාගය සමත් වෙයි. හොඳට පාඩම් කළේ නැත්නම් විභාගය ෆේල් වෙයි. අපි බලමු කොහොමද අපි ඒක යොදාගන්නේ කියලා. If you work hard you can pass the examination. මොකද කියන්නේ? You work hard. දන්නවා work කියන්නේ වැඩ කරනවා. hard කියන්නේ මහන්සි. hard තද. එතකොට තද කියන වචනේ යෙදලා තියෙන. එතකොට දැන් මෙතන කියදෙන්නේ ඇත්තටම work hard කියන්නේ මේ work කියන ක්‍රියාපදේ විශේෂ කරලා. එතකොට adverb එකක් විදිහට තමයි යෙදෙන්නේ. work hard, you work hard. ඔබ මහන්සියෙන් වැඩ කරනවා. if you work hard ඔබ මහන්සියෙන් වැඩ කළොත් වෙනවා එතකොට. you work hard කියන වාක්‍යයට අපි if කියන කොටස දාපුවම මේක if clause එකක් බවට පත් වෙන යාළුවනේ. you work hard if you work hard. you work hard. ඔබ මහන්සියෙන් වැඩ කරනවා. if you work hard ඔබ මහන්සියෙන් වැඩ කළොත්. බලන්න ඊළඟට වාක්‍යය. මේ වාක්‍යය අපිට තනියම ලියන්න පුළුවන්. You can pass the examination. You can pass the examination. You ඔබට ඔබ can කියන්නේ පුළුවන්. can pass. එතකොට සමත් වෙන්න පුළුවන්. මොකද්ද සමත් වෙන්නේ? the examination. ඔබට විභාගයේ සමත් වෙන්න පුළුවන්. මේ බලන්න. ඔබට විභාගයේ සමත් වෙන්න පුළුවන්. සම්පූර්ණ වාක්‍යයක්. නිදහස් වාක්‍යයක්. තනියම ලියන්න පුළුවන් වාක්‍යයක් අපිට ඒක ලියන්න පුළුවන් ඒ විදිහට. අපි එතකොට මේකට පාවිච්චි කරනවා. If you work hard, you can pass the examination. මේ කොටස් දෙකම එකට ගියන. If you work hard, you can pass the examination. බලන්න යාළුවනේ. ඔබ මහන්සි වී වැඩ කරනවා නම්
ඔබ මහන්සි වී වැඩ කළොත් නැත්නම් ඔබ මහන්සි වැඩ කරනවා නම් ඔබට විභාගයේ සමත් වෙන්න පුළුවන්. ඔබට විභාගයේ සමත් වන්න පුළුවන්. You can pass the examination. හොඳයි. දැන් අපි බලමු යාළුවනේ මේක අපිට කොහොමද if එක මැදිට අරගෙන ලියන්නේ. You can pass the examination. ඔබට විභාගයේ සමත් වෙන්න පුළුවන්. ඔයාට පාස් වෙන්න පුළුවන්. ඔයාට විභාගේ පාස් වෙන්න පුළුවන්. මොනවද කරන්න ඕනේ ඒකට? If you work hard. දැන් බලන්න යාළුවනේ හොඳට මතක තියාගන්න මෙතන අපි if ඉස්සරහට ගෙනාවොත් අපි කොමාව පාවිච්චි කරනවා. නමුත් if තියෙන පිටිපස්සේ මැද කොටසේ නම් වාක්‍ය දෙක අතර නම් අපිට ඒ වාක්‍ය දෙක අතරට කොමාව දීම අවශ්‍ය වෙන්නේ නැහැ. හොඳයි. දැන් බලමු අපි if කියන එකත් එක්ක නැත යන අර්ථයක් යෙදුනොත් if you don't work hard මේ බලන්න you don't work hard දැන් you work hard කියන එකේ negative නැත යන අර්ථය විරුද්ධ අර්ථය තමයි යාළුවනේ you don't work hard අපි මේ ගැන කතා කරලා තියෙනවා ක්‍රියාපද ගැන කතා කරද්දී ක්‍රියාපදයේ ගැන තියෙන අර්ථය එන්නේ කොහොමද කියලා එතන work වෙනුවට do not work ඇවිල්ලා තියෙනවා you don't work hard ඔබ මහන්සිලා වැඩ කරන්නේ නැහැ you don't work hard දැන් අපි බලමු if යෙදුනම මොකද වෙන්නේ යාළුවනේ if you don't work hard ඔබ මහන්සි වී වැඩ නොකරනවා නම් මහන්සි වැඩ නොකරත් මොකද වෙන්නේ you may fail the examination ඔයා විභාගය fail වෙයි අසමත් වේවි you may fail අසමත් වේවි මෙතන මේ යොදා ගන්නවා හරියටම විශ්වාසයෙන් කියන දෙයක් නෙමෙයි මේක සමහර විට වෙන්නත් පුළුවන් නොවෙන්නත් පුළුවන් සමහර විට පාස් වෙන්නත් පුළුවන් ඒ වගේ තවත් නමුත් අපිට කියන්න ඕනේ අසමත් වීමේ හැකියාවක් තියෙනවා you may fail the examination if you don't work hard you may fail the examination මෙන්න මේ නැත යන අර්ථය වෙනුවට if යොදාගත්ත නැත යන අර්ථය වෙනුවට යාළුවනේ අපිට පුළුවන් unless කියන නැත්නම් කියන වචනය දාන්න ඔබ හොඳින් පාඩම් කළේ නැත්නම් ඔබ හොඳින් වැඩ කළේ නැත්නම් ඔබ විභාගයේ අසමත් වෙවි කොහොමද අපි මේ යාළුවනේ මේක කියන්නේ if you don't work කියන එක වෙනුවට අපි යොදා ගන්නවා යාළුවනේ unless you work if you don't work කියන එක වෙනුවට අපි යොදා ගන්නවා unless you work මේ don't work කියන එක වෙනුවට if you don't work කියන එකට unless you work එතනදී ඇත්තටම පාවිච්චි මොකද if don't කියන එක වෙනුවට අපිට යොදා ගන්න වෙනවා unless if වල නැති වෙන අර්ථය unless හොඳයි unless you work hard ඔබ මහන්සි වෙලා වැඩ කරුවේ නැත්නම් unless you work hard you may fail the examination now if you work hard you can pass the examination ඔබ මහන්සි වෙලා ඔබ හොඳින් වැඩ කරොත් ඔබ මහන්සි වෙලා වැඩ කරොත් ඔබට විභාගය සමත් වෙන්න පුළුවන් unless you work hard you may fail the examination ඔබ මහන්සි වෙලා වැඩ කරොත් විභාගය සමත් වෙන්න පුළුවන් ඔබ මහන්සි වැඩ නොකළොත් ඔබට විභාගයේ අසමත් වෙන්න සිදු වේවි අර වගේම if යොදාගත්තා වගේම යාළුවනේ unless වලදීත් අපිට පුළුවන් unless එක මැදට ගන්න මේ අවස්ථාව වෙනකොට අපිට කොමා වැදීම අවශ්‍ය වෙන්නේ නැහැ you may fail the examination unless you work hard මම හිතන යාළුවන්ට අද අපි කතා කරේ if සහ unless ගැන if යම් කිසි දෙයක් වුණොත් නම් unless කියන අපි නැත්නම් මේ දේ උනේ නැත්තම් මේ දේ මෙහෙම වුනේ නැත්තම් මේ වෙනවා if you don't work hard කොහොමද අපි ඒක if you don't work hard කියන එක වෙනුවට අපි පාවිච්චි කරනවා unless you work hard if mother doesn't cook rice අම්මා කෑම ඉව්වනම් මට කන්න තිබුණා අම්මා කෑම ඉව්වනම් මම කෑම ඉව්වනම් මම කන්න කොහොමද අපි කියන්නේ මේක if mother cooks rice I eat rice දැන් I will eat rice මට කන්න පුළුවන් I can eat rice හරි මේක අපි කිව්වොත් අම්මා කෑම ඉව්වේ නැත්නම් unless mother cooks rice unless mother cooks rice කියලා අපිට යොදා ගන්න පුළුවන් අම්මා කෑම ඉව්වේ නැත්නම් කියලා. හොඳයි. අපි එමනම් ඊළඟ වීඩියෝ එකකින් අපි මේ if වල ආකාර if යෙදෙන ආකාර කොහොමද කියලා තවදුරටත් කතා කරමු. අද අපි කතා කරා එතකොට if සහ unless භාවිතයේ ප්‍රධාන අවස්ථා. එහෙමනේ යාළුවනේ මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් අපි ඊළඟ වීඩියෝ එකෙන් නැවත හමු වෙනවා. Thank you.